Hello Explorers. අද ඔයගොල්ලෝ අපිත් එක්ක සෙට් වෙන්නේ Johannesburg, දකුණු අප්‍රිකාවේ Johannesburg නගරේ. අද අපි යනවා Lion Safari Park කියන තැනකට. එතනදී ඔයගොල්ලන්ට හම් වෙනවා අපිට හම් වෙනවා Cheetah. ඒ කීටත් එක අපි පොඩ්ඩක් ඇවිදින්න යනවා. තව අපිට හම් වෙනවා සිංහ පැටව හම් වෙනවා. සිංහ පැටව එක්ක අපිට සෙල්ලම් කරන්න හම් වෙනවා chance එකක්. අනිවාර්යෙන් subscribe කරන්න නැත්නම් අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න, like කරන්න, share කරන්න. මතකතුව subscribe කරන්න ඕනේ. හරි එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද වෙන්නේ කියලා. ciao. Okay, අපි දැන් එක වාහනේට යන්න ටුව එක. අපේ ළඟට ගොඩාක් යන්න එපා කිව්වා. මොකද පයින් ගහනවා කියලා කිව්වා. පයින් ගහුවොත් එන්නේ හොඳටම වදිනවා ෂොට් එක. ඒකින්ද අපි ළඟට යන්නේ නැහැ. හැබැයි යා මේ පීනට් වලට හරි ආසයි කියලා මට මේ පීනට් දෙන්න කියලා කිව්වා. හැබැයි කන පාටක් නම් පේන්නේ නැහැ. එක්කම ෆලෝ කරා මෙයා මෙතනටම ආවා. මෙයා පොඩි කාලේ ඉඳලා මෙයාගේ අම්මා මෙයාව අතෑරලා දාලා ඉතින් මෙයා හැදිලා තියෙන මිනිස්සුත් එක්ක ටිකක් කාලයක් වෙනකන් ඊට පස්සේ තමයි රිලීස් කරලා තියෙන්නේ මේ ඔව් ඒකින්ද මිනිස්සුත් එක්ක පොඩ්ඩක් එකතු වීම. මෙයාගේ ළමයින්වත් මෙයාගේ පැටවුන්වත් මෙයා මේ අතෑරලා දාලා තියෙන්නේ. ඒකින්ද මෙයාගේ පැටවුනුත් දැන් මිනිස්සු තමයි බලාගන්නේ. මොකද අම්මා මෙයාව අතෑරලා දාපු ඉඳන් මෙයාගේ ළමයින්ව අතෑරලා දාලා කියලා තමයි කිව්වේ අපිට.
අපිට මේ වීඩියෝ එකේදී හම්බෙන්නේ චීටත් එක්ක අපි යද්දී ඔයගලන්ට කියන්න ඕනේ පොඩි කරුණු ටිකක්. ඉස්සලාම අපි චීටත් එක්ක අපි චීටව හම්බෙන්න කලින් අපි ඩොකියුමන්ට් එකට සයින් කරන්න ඕනේ. කිසිම වගකීමක් බාරගන්නේ නැහැ කියලා ඒගොල්ලන්ගේ පාර්ශවයෙන්. ඒ කියන්නේ කම්පැනි එකකින් ලයන්ස් සෆාරි එකේ කියන පාර්ශවයෙන් ඒගොල්ලෝ කිසිම වගකීමක් ගන්නෙ නැහැ. මොකක් හරි කරදරයක් වුණොත් මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒ සම්පූර්ණ වගකීම අපේ වෙන්න ඕනේ. ඒක ඩොකියුමන්ට් එක සයින් කරලා තමයි යන්නේ. ඊට පස්සේ එතනට ගියාට පස්සේ චීටත් එක්ක ඉන්න ඕන විදිය ඒගොල්ලෝ අපිට කියලා දෙනවා. ඒ කියන්නේ චීටා කකුලෙන් අල්ලන්න හොඳ නැහැ කියලා දෙනවා. කකුලෙන් අල්ලුවොත් එයාට තරහ යන්න පුළුවන්. එයා ඉන්න මූඩ් එක අනුව. තව මූණට මූණ ලං කරන්න එපා කියලා කිව්වා. මොකද එයා විහිළුවට හරි කියන්නේ හිතන්නේ නැතුව හරි එයා හැපුවොත් එහෙම තුවාල වෙන්න පුළුවන්. ලොකු ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ඒක හින්දා ඒ වගේ දේවල් කිව්වා. දැන් අපි ලයන්ස් සෆාරි පාකින් එළියට යන්නේ අද දවස ගොඩක් දේවල් කරා. දැන් අන්තිමට පොඩි සිංහ පැටවුන් එක්ක බලන්න ගිහලා එතන ෆොටෝස් ටිකක් ගන්න ගියා. ඒගොල්ලොත් එක්ක සෙල්ලම් කරා. ඒගොල්ලොත් එක්ක සෙල්ලම් කරන්න ලේසි නැහැ. අපිත් සුවනිය සම්පූර්ණ ගොඩක් අත ඔක්කොම අත ඩැමේජ් වෙලා තියෙන්නේ. මේ තුවල්ලා මේ සිංහෙක් එතන හපලා මේ ඒ පැටව සෙල්ලමට හපන්නේ වුණාට මේ රිදෙනවා. මේ ඉතින් ඒවත් බලාපොරොත්තු වෙන තමයි එන්න ඕනේ ෆොටෝස් එහෙම ගන්න යනවා නා. සපත්තුත් කරනවා මේ සපත්තු ඉතරයි ගන්න යන්නේ. ඒකින්ද ගොඩක් ගණන් ඒවා දාගෙන ඉන්න එපා. සපත්තු එහෙම ලාභ සපත්තු දාගෙන එන්න. පාට දාගෙන එන්න. රයිට් එහෙනම් ඔයගොල්ලෝ අපිව සබ්ස්ක්‍රයිබ් කරන තැන සබ්ස්ක්‍රයිබ් කරන්න. අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරලා හැපෙන්න බෙල් බත්තමත් ඔබන්න. බෙල් බොත්තම ඔබන්න මතක ඇතුව. තව වීඩියෝස් හොඟක් අපි දාන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් වීඩියෝස් අපි තව ලංකාවේ වීඩියෝස් ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ලංකාවට ආවහම දැනට අපි මේ ගොඩක් වෙන රටවල වීඩියෝස් ඔයගලන්ට පෙන්වන්න ඔයගලන්ට බලන්න බැරි තැන් අපි පෙන්වන්නම්. ඒතර ඔයගලන්ටත් ප්ලෑන් කරන්න පුළුවන් ඔයගලගේ නෙක්ස්ට් ට්‍රිප් එක වෙන රටකට ට්‍රැවල් කරනවා නම්. ඒකින්ද අපි එහෙනම් හයි සවුත් අප්‍රිකා වලින් දැන් අපි යනවා මේ අපේ අන්තිම දවස. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් bye bye.